කොහොමද ගයිස්, ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා. මේ ගොඩක් දෙනෙක් ඉල්ලලා තිබුණ වීඩියෝ එකක් තමයි අද අරගෙන ආවේ. බලමු කොහොමද මේකේ වැඩේ වෙන්නේ කියලා. මේක ඇත්තටම මට අහම්බෙන් හම්බුනේ මේ සයිට් එක. ඇත්තටම මේකෙන් පට්ට වැඩක් කරගන්න පුළුවන්. බලමු අපි කොහොමද වැඩේ වෙන්නේ කියලා. මේ සයිට් එකේ නම තමයි ගයිස්, businessmapglobal.com. මෙන්න මේ වෙබ්සයිට් එක businessmapglobal.com. මේකේ උඩ හරියේ ඉඳලා පල්ලෙහාට එද්දි මෙන්න මේ දෙවෙනියට තියෙනවා peer chat talk කියලා එකක්. Peer talk කියලා එකක් තියෙනවා. අන්න ඒක ඕපන් කරගන්න. ඕපන් මේක ලොකු දෙයක් නෑ ඇත්තටම. එතන ඕපන් කරගෙන මෙතන ක්‍රියේට් තියෙනවා, ජොයින් තියෙනවා, ක්‍රියේට් රූම් තියෙනවා. මෙතනින් මෙන්න මේ ක්‍රියේට් රූම් කියන තැන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ කෝඩ් එකක් එනවා. මෙන්න මේ කෝඩ් එක කොපි කරගන්න ඔයාලා. කොපි කරගෙන ආයිත් දැන් මේක මං ටෙස්ට් කරන්න වෙන එකකට දාලා මං ඔයාලට පෙන්නන්නම්. මං දැන් වෙන බ්‍රවුසර් එකක ඉන්නේ. මේක මං රිෆ්‍රෙෂ් කරන්නම්. රිෆ්‍රෙෂ් කළා මෙන්න මෙතන දැන් මේක වැඩේ පටන් ගන්නකොට අරකෙත් ඉල්ලනවා නික්නේම් එකක්. මෙතන අපි දෙමු, එතන මං නමක් දුන්න සමන් කියලා. මෙතන දෙමු, නෙත්මි කියලා දෙමුකෝ. දීලා කන්ටිනියු කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන ජොයින් කියන තැන ගිහිල්ලා අර අතන අපි කෝඩ් එක කොපි කරගත්තනේ මෙතන. මෙතෙන්ට ගෙනහල්ලා පාස් කරලා පේස්ට් කරලා මෙතන ජොයින් දෙනවා. ජොයින් දුන්න ගමන්ම සමනුයි නෙත්මි කනෙක්ට් වෙනවා. ඊට පස්සේ දෙන්නත් එක්ක ඇති වෙන චැට් එකක් දාන්න පුළුවන්. මෙතන හායි කියලා දැම්මනම් සමන් මෙතන හායි කියලා දැම්මනම් නෙත්මිට හායි කියන එක යනවා. නෙත්මි කොහොමද කියලා දැම්මනම් දීලා සෙන්ඩ් කරා නම් සමන්ට ඒක යනවා. ඊට පස්සේ මෙතන එමෝජි දාන්න ඔය සෙල්ලම් ටික ඔක්කොම තියෙනවා. මේකේ තියෙන විශේෂත්වය තමයි, මේක කීයටවත්ම අහුවෙන්නේ නෑ. කවුද කරේ, කවුද චැට් කරේ, කොහෙන්ද චැට් කරේ කිසිම දෙයක් හොයන්න බෑ. හේතුව තමයි මේක මේ වෙබ්සයිට් එකෙන් අයින් වුණ ගමන්ම මෙතනින් ලීව් වුණ ගමන්ම චැට් එකත් නෑ, මොකක්වත් නෑ, කරේ කවුද කියලා දන්නෙත් නෑ, නමක් දන්නෙත් නෑ. දැන් ඔයාලට බොරු නමක් දීලා වුණත් මෙතන මේ වෙන්න පුළුවන්. දැන් එයා WhatsApp එකේ හරි, එහෙම නැත්නම් Facebook එකේ හරි කොහේ හරි චැට් කරනවා නම් නමක් මේ අපේ නම තියෙනවනේ, අපේ චැට් එක හොයාගන්න පුළුවන්, චැට් කරපු කෙනා හොයාගන්න පුළුවන්. මෙතෙන්දී හොර විදියට චැට් කරන්න පුළුවන්. කාටවත්ම චැට් කරේ කවුද, මොනවද චැට් කරේ කිසි දෙයක් හොයන්න බෑ ගයිස්. ඒක තමයි විශේෂම දේ. මේක පාවිච්චි කරලා බලන්න. මේක මේ අරවට වඩා මාර සේෆ්ටි විදියට මේ චැට් කරගන්න පුළුවන්. ලොකු දෙයක් නෑ ඔයාලා ෆෝන් එකෙන් කරනවා නම්. දැන් මෙතන මං ලිව් වෙන්නම්. ලිව් වුණාට පස්සේ ආයෙත් අර විදියට මුලට එනවා. ඊට පස්සේ මෙතන වැඩේ මුලින්ම කරනවා නම් මෙතන ක්‍රියේට් ගිහිල්ලා ක්‍රියේට් නිව් චැට් රූම් ගියාට පස්සේ මෙතන කෝඩ් එකක් එනවනේ. ඔයාලා මේ ෆෝන් එකෙන් මෙන්න මෙතන WhatsApp share room හරි Messenger share room කියන එක හරි ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට WhatsApp එකෙන් මේ මැසේජ් එක යවන්න ඕන කෙනා ඉන්න තැනට, ඒ කියන්නේ WhatsApp app එක ඕපන් වෙලා යාවි. එතෙන්ට යාවි මේ සයිට් එකේ ලින්ක් එකයි මේ රූම් කෝඩ් එකයි ඔටෝම කොපි වෙලා යාවි. ඒ අවශ්‍ය කෙනාට යවන්න හිතන්නකෝ ඔයා ගර්ල්ෆ්‍රෙන්ඩ් කියලා. ගර්ල්ෆ්‍රෙන්ඩ් නම් යවන්න ඒ ලින්ක් එකයි කෝඩ් එකයි යවන්න. කෝඩ් එක යවලා කියන්න එයාට සයිට් එකට ගිහිල්ලා ක්ලික් කරලා ඔය රූම් කෝඩ් එක ගහන්න කියලා. රූම් කෝඩ් එක කොපි කරගෙන ගහන්න කියලා, නැත්නම් ටයිප් කරගෙන ගහන්න කියලා. එතකොට දෙන්න කනෙක්ට් වෙනවා. ඒ රූම් කෝඩ් එක ඇතුළේ ඉන්නේ ඔයාලා දෙන්න. එතකොට ඔයාලා දෙන්නට ඇති වෙන්න අන්ලිමිටඩ් චැට් කරන්න පුළුවන්. මේක ගොඩාක් වෙලා, ඒ කියන්නේ තප්පර 45ක් විතර ඇතුළත මේ ලොග් වෙන්නේ නැත්නම් ඒ කෝඩ් එකෙන් ඒ කෝඩ් එක ටෙම්පරරි අයින් වෙනවා. ආයිත් අලුත් කෝඩ් එකක් ක්‍රියේට් කරලා යන්න පුළුවන්. මේ විදියට ඕන තරම් අන්ලිමිටඩ් ඕන හොර වැඩක් ඕන චැට් එකක් ඊට පස්සේ දාගන්න පුළුවන්. එහෙනම් ගයිස් ගිහිල්ලා එන්නම්. ඊළඟ වීඩියෝ එකේදී නැවත හමු වෙමු. සුබ දවසක්.